RN Homes YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අපේ නවතම වීඩියෝ සෙනින් ලබා ගන්න අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එහෙනම් අපේ වීඩියෝ එකට අද අපි යමු. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ sliding folding doors. නැත්නම් රූටන්න සහ හැකිලෙන දොරවල්. ඇත්තටම මේ doors වැටෙන්නේ luxury door window කියන product එකේ තමයි මේක වැටෙන්නේ. දැනට වර්තමානයේ modern homes නැත්නම් luxury homes වල අනිවාර්ය අංගයක් විදිහට මේ folding doors භාවිත කරනවා. ඒ හින්දා තමයි මේ ගැන කතා කරන්න හිතුනේ. මේකෙදී මේකට එන accessories මොනවාද, කොහොමද බාවෝඩ් එකක් දාන්න කියන සීරු කාරණා ගැන කතා කරනවා. රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක මොනවාද මේ folding doors කියලා කියන්නේ? අපි sliding window එකක් ගත්තොත් අපි ගමු පියන් දෙකේ sliding window එකක්. හරිද? එතකොට අපිට පුළුවන් එක්කෝ මේ පියන මේ පැත්තට තල්ලු කරන, නැත්නම් අනිත් පියන අනිත් පැත්තට තල්ලු කරන. නමුත් අපිට මෙන්න මේ තියෙනා වූ හිඩසෙන් නැත්නම් void එකේ අපිට භාවිතා කරන්න පුළුවන් භාගයක් පමණයි. පියන් දෙක එකක් ගත්තොත් භාගයයි, තුනක් ගත්තොත් තුනෙන් එකයි. ඔන්න ඒ වගේ තමයි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. නමුත් අපි මේ වගේ අවස්ථාවකට sliding folding window එකක් දැම්මොත් සාමාන්‍යයෙන් අඩි 10ක් වගේ පල්ල sliding folding එක පියන් 3යි, තුන මෙහා පැත්තට තල්ලු කරන්න පුළුවන්. ඒ වගේම එක පියනක් දොරක් විදිහට භාවිතා කරන්නත් පුළුවන්. දැම්මොත් අපිට පුළුවන් ෆන්ක්ෂන් එකක් තියෙන වෙලාවක මෙන්න මේ පියන් 3 එක පැත්තකට තල්ලු කරන්න පුළුවන්. ඒක අනිත් එක දොරක් විදිහට භාවිතා කරන්න පුළුවන්. එතකොට අපිට 100ට 100ක් මෙන්න මේ තියෙනා වූ හිඩස නැත්නම් void එක භාවිතා කරන්න පුළුවන්. ඊට තව folding doors භාවිතා කරන්න පුළුවන් තැන් තමයි අපි හිතමු ගෙයක් තියෙනවා. ඒ ගේ එළියේ garden එකක් හෝ swimming pool එකක් තියෙනවා. ඔන්න වගේ අවස්ථාවක ඔය වගේ ස්ථාන වලට අපිට folding doors ගොඩක් වෙලාවට luxury homes වල භාවිතා කරනවා. function එකක් තියෙන වෙලාවට සම්පූර්ණ opening එක අරන් ඒ කොටසේ ඉඩ ගන්න folding doors භාවිතා කරනවා. තවත් ආකාරයකට ගත්තොත් අපි හිතමු දේශන ශාලාව. මේ දේශන ශාලාව කොටස් දෙකකට බෙදලා තිනවා. අපිට පුළුවන් මේ දේශන ශාලාව භාගේ භාවිතා කරන්න පුළුවන්. නැත්නම් සම්පූර්ණ දේශන ශාලාව අවශ්‍ය වූ විටදී අපිට පුළුවන් මෙතන folding door එකක් හරි මොකක් හරි තියෙනවා නම් folding door එක opening කරලා සම්පූර්ණ දේශන ශාලාවක් විදිහට මේක භාවිතා කරන්න පුළුවන්. තවත් අවස්ථාවල මේකත් ගොඩක් luxury ගානේ hotels වල අපිට දැක ගන්න පුළුවන්. buffet area එක වෙන් කරලා තියන්න මෙන්න මේ sliding folding doors භාවිතා කරනවා. buffet area එක වෙන් කරලා තියන්න. එතකොට guest ලා ඉන්නවා අනිත් side එකේ ගාන්ට dining නැත්නම් lunch time එකට open කරන්න පුළුවන් වෙන විදිහට buffet set එක set කරලා ඉවර වෙලා අවසානයේ තමයි මේ folding doors අරින්නේ. එතකොට function එක ඒ විදිහට කරගෙන යන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලට අපිට මෙතෙන්ට sliding folding doors භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ගත්තොත් sliding folding එක සාමාන්‍ය අඩි 10ක් හෝ 15ක් දිගුණක් ගන්න පුළුවන්. උස අපිට වැටේ සාමාන්‍යයෙන් අඩි 10ක් හෝ 9 අඟල් 8ක් වගේ ප්‍රමාණයක් උස වැටේ. පළල අඩි 3ත් අඩි 4ත් අතර ප්‍රමාණයක් ගන්න පුළුවන්. මේක මත තියන්න අඩි 2මාර ඉඳන් ඕනම ප්‍රමාණයක් ගන්න පුළුවන්. අඩි 4ක් වගේ තමයි උපරිමයකට යන්න පුළුවන්. මොකද පියන් පළල වැඩි වෙන තරමට මේ doors වල ලස්සන වැඩි. හොඳ view එකක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ පියන් පළල වැඩි වුණාට මේකේ section එක heavy duty bar එකක්. මේක සාමාන්‍යයෙන් මිලි 1.6 වලින් 3.5 වගේ වෙනකම් thickness තියෙනවා. outer bar කවල මේ 1.6 වලින් 3.65 වෙනකම් thickness තියෙනවා. ඒ හින්දා මේක heavy duty bar එකක්. ඕනම් බරක් දාන්න පුළුවන්. පියන් වල පළල වැඩි වුණයි කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. අපි හිතමු ඔන්න දැන් ඔයගොල්ලන්ට වැඩක් ආවා sliding folding එකක් ගන්න. ඔයා කලින් folding එකක් ගාලත් නැහැ. ඒ හින්දා ඔයාට ඇති වෙනවා මම කොහොමද මේකේ බඩු ඕඩරේ දාන්නේ? මම කොහොමද මේක කරන්නේ? කරන හැටි දානවා නම් කරලා නැහැ. ඒ හින්දා ඔයා චකිතෙන් ඉන්නේ. ඒ වගේම තමයි මේකේ විශේෂම කාරණා මේකේ බඩු ඕඩර් කරලා ඉන්න ඕනේ. white එක විතරයි අපිට ගන්න පුළුවන් වෙන්නේ. අනිත් බාර් ඕඩර් කරලා ඉන්න ඕනේ. මාසයක් විතර යනවා. ඉතින් බාර් එකක් දෙකක් එයා මෙයා වුණොත්
ආයි වැඩේ මාසෙකින් පස්සට යනවා. අනිත් කතන්දරේ තමයි බාර් එකක් දෙකක් වැඩිපුර ඕඩර් වුණොත් සාමාන්‍යයෙන් මේකේ බාර් ගණන් වැඩි. ඒ හින්දා ඔයාට සැලකිය යුතු පාඩුවක් දරන්න වෙනවා. ඒ හින්දා හරි කල්පනාවෙන් හරි අවධානයෙන් තමයි මේකේ ඕඩර් එක වැඩේ කරගෙන යන්න ඕනේ. අපි මේ වැඩ කරගෙන යද්දී අපි ගාව අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ ප්‍රොෆයිල් බුක් එකක්. නැත්තම් කැටලොග් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඒකත් එක්ක ඒක අපිට ගොඩක් සපෝටිව් වෙනවා. අපි මේ අලුතෙන් කරන සෙක්ෂන් එකක් කරගෙන යන්න. හරිද? එතකොට අපිට එන ගැටලු තමයි අපි මේ කොහොමද මොනවාද මැටීරියල්ස් ඒ වගේම කොහොමද මම මේක කරන්නේ. ඊට පස්සේ අපිට ඔන්න ඔය දෙකම ගැන හිතන්න ගියොත් අපි ඔළුව ගැටලුවක් වෙනවා. අපි හින්දා කරන්න ඕනේ මේක පියවරෙන් පියවර විසඳගෙන තමයි මේ වැඩේ කරන්න ඕනේ. අපිට පුළුවන් ඔය how to නැත්තම් කරන විදිය ඒක පස්සට දාන්න. ඒක එන්නේ බඩු ටික ඕඩර් වෙලා ආවන් පස්සේ තමයි ඒක තියෙන්නේ. මුලින්ම තියෙන ගැටලුව තමයි materials. materials පුළුවන් අපිට කොටස් දෙකකට බෙදන්න. බා ඕඩරේ වෙනම දාන්න පුළුවන්. ඊට අමතරව accessories set එක නැත්තම් accessories ඕඩරේ වෙනම දාන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් ওই materials කියන කතන්දරෙත් කොටස් දෙකකට බෙදා ගන්න. ඒකෙනුත් බා ඕඩර් එක මුලින් දාන්න බා ඕඩර් එක. එතකොට ඒකත් අපිට කොටස් කීපයකට දාන්න පුළුවන්. මම ඒක ඉස්සරහට කියන්නම්. ඔන්න අපි ගන්නවා අනිවාර්යයෙන්ම අපිට ගුරු අප්පොත වගේ තියෙන නැත්නම් අපිට වැදගත් වෙන කැටලොග් එක ගන්න. මේ කැටලොග් එකේ ඔන්න තියෙනවා ස්ලයිඩින් ෆෝල්ඩින් තියෙනවා. මේකේ බලන්න මේ තියෙන ඉවැලුවේෂන් එකේ AA කියලා පෙන්නලා තියෙනවා. AA කියන්නේ අපි සාමාන්‍යයෙන් ওই පෙන්නලා තියෙන එක හරස් අතර බැලුවොත් කියන්නේ ඉහළ සිට පහළට වැටුනොත් පේන විදිය තමයි මෙන්න මේ වම් පැත්තේ කොටසින් පෙන්නලා තියෙන්නේ. ඒ පේන විදිය තමයි ඉවැලුවේෂන් එක තමයි වම් පැත්තෙන් පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ මේ BB කියන්නේ ඒ අතර බැලුවාම උඩින් පේන්නේ කොහොමද කියන එක තමයි ඔන්න ඔය පැත්තෙන් පෙන්නලා තියෙන්නේ. පහළ කොටසෙන් පෙන්නලා තියෙන්නේ. එතකොට මම මේක සරලව ඔයාලට කියන්නම් කොහොමද වෙන්නේ කියලා. මේකෙදී අපිට පුළුවන් outer frame එකේ බාර් ටික වෙනම ඕඩර් කරන්න, sash බාර් ටික වෙනම ඕඩර් කරන්න. කියන්නේ පියන් බාර් ටික. හරිද? එතකොට අපිට outer frame එක ගත්තාම outer frame එකේ එන්නේ මම මේ පොතත් එක්ක කතා කරන්නම්. ඔන්න outer frame එක ගත්තා. ඕකේ තමයි folding cross cut ටික තියෙන්නේ. මේ තියෙන SFD මම Alumex codes වලින් කතා කරන ගොඩක් වෙලාවට මේකේ SFD කියන්නේ sliding folding කියන එක තමයි කෙටි කරලා තියෙන්නේ. මේකේ හරි ලේසි codes අඳුර ගන්න. ඒතකොට තියෙනවා 601, 602, 603, 604, 605, 606. ඔය කියන්නා වූ විදිහට තමයි codes ටික තියෙන්නේ. ඒක තෝරා ගන්න ලේසි. මේක ගත්තාම මේකේ තියෙන body detail එක 3.5 තියෙනවා thickness එක. කට තියෙනවා ඊළඟට පල්ලෙහා බාර් එකේ තියෙනවා 2 point තියෙනවා 1.6 තියෙනවා මේ විදිහට තියෙනවා. එතකොට මෙන්න outer frame එක ගත්තාම outer frame එකේ ඉන්නේ මේ විදිහට බාර් ටික. උඩ බාර් එක එකක්, යට බාර් එක එකක්, දෙපැත්තේ බාර් දෙක එකක්. ඉතින් පිට උළු අස්සේ බාර් જાති තුනක් එනවා. ඒතර උඩ එක එකක්, යට එක එකක්, දෙපැත්තේ බාර් දෙක එක જાතියක් ඉන්නේ. ඊළඟට පියන් බාර් එක ගත්තාම පියන හතර වටේම 45ක් ගන්න තියෙන්නේ. පියනේ හතර වටේම එන බාර් එක උස සහ පල්ලට එන බාර් જાති හතරම එකයි. ඊට පස්සේ එනවා මේකේ බීඩ් එකක් ඔයගොල්ලෝ දැකලා අපි ෂොප් ෆ්‍රන්ට් එකේ ග්ලාස් එක දාලා බීඩ් එකක් දානවා ග්ලේසින් බීඩ් එකක්. ඒ වගේ මේකෙත් හතර වටේ බීඩ් එකක් එනවා. යම් කිසි ආකාරයකින් පියන දෙකට බෙදෙනවා. භාවිතා කරනවා හරස් බාර් එකක් ECA 0.2 කියලා මේක C groove section එකේ නැත්නම් C groove casement එකේ outer එන මලියන් බාර් එකක් තමයි මෙතන භාවිතා කරන්නේ. ඊට පස්සේ අපිට තව උමනා වෙනවා door stopper බාර්. නැත්නම් අපි මේකේ දොරක් දානවා නම් මෙන්න මේ අවස්ථාවේදී කියන්නේ දොර ගිහිල්ලා නතර වෙනවා. ඕගොල්ලෝ දන්නා දොරක් එනවා නම් අනිවාර්යෙන් ස්ටෝපර් එකක් එන්න ඕනේ. ඔන්න door stopper බාර් එක විදියට ඔන්න ඔය 605 කියන බාර් එක SFD 605 කියන බාර් එක අපි භාවිතා කරනවා. එතකොට ඔය 601 එන උඩට 602 එනවා යටට 603 එනවා දෙපැත්තට 604 කියන බාර් එක එනවා පියන් බාර් එක විදියට. ඊට පස්සේ ECA 0.2 කියන එක එනවා
හරස් බාර් එක විදියට. පියන් බෙදෙනවා නම් ECA 0.2 කියන බාර් එක එනවා. ඊළඟට තියෙනවා බ්ලීඩින් සිංගල් ග්ලේසින් ඩබල් ග්ලේසින් කියන. මේක ඉතින් ඇත්තටම කියන්නේ අපිට මතක ඇති ඔයගොල්ලෝ ෂොප් ෆ්‍රන්ට් එකේ ග්ලේසින් දානවා. ඔන්න ඔය සිංගල් ග්ලේසින් එක. දැම්මහම මේක වීදුරුව කට මිලි 12ට අඩු මිලි 5-12ත් අතර ඕනෑම ග්ලාස් එකක් දාන්න පුළුවන්. ඔය ඩබල් ග්ලේසින් කියන ග්ලාස් එක නැත්නම් ඔය ඩබල් ග්ලේසින් කියන වීඩ් එක දැම්මම මිලි 26ක කටක් හිටිනවා. ඒතකොට ටිකක් ලොකු වීදුරුවක් නැත්නම් ඩබල් ග්ලේසින් වීදුරුවක් ඔය වීඩ් එක දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ තියෙන බ්‍රැකට් එක කෝණ බ්‍රැකට් එකක් ඕක භාවිතා වෙන්නේ දොරේ පියන වද්දන්න. පියන වද්දන්න කෝණ වලට තමයි ඔන්න කෝණ බ්‍රැකට් එක ඕක බාරයක් විදිහට ගන්නත් පුළුවන් නැත්නම් කෑලි විදිහට ගන්නත් පුළුවන්. ඒකට එක පියනකට කෑලි 4ක් එනවා. ඊට පස්සේ අර ඩෝර් ස්ටොපර් බාර් එක භාවිතා කරනවා දොර නතර කරන්න. ඔය ටික තමයි වුමනා වෙන්නේ. මේකේ වැදගත්ම දේ තමයි මෙන්න මේ බෙදද්දි. ECA 0.2 කියන එක බෙදද්දි. ඕගොල්ලෝ දැකලා ඇති අපි භාවිතා කරනවා මේකට දැන් බොක්ස් බාර් දොරක් ගත්තොත් අපි භාවිතා කරනවානේ තික් ඇංගල් හරස් බෙදන්න. ඒ වගේ මේකට භාවිතා කරනවා කනෙක්ටර්ස්. මෙන්න මේ තියෙන කනෙක්ටර්. ওই කනෙක්ටරේ තමයි අල්ලලා ඔන්න කොටසට කනෙක්ටරේ අල්ලලා තමයි ඊට පස්සේ බාර් එක ඒවලා උඩින් ඇනේ දාන්නේ. මේකේ තික් ඇංගල් මුකුත් වදින්නේ නැහැ. කනෙක්ටර්ස් වලින් තමයි හරස් බාර් අවුෙන්නේ. ඊට පස්සේ මම මේක ඇසසරිස් ටික ගැන කතා කරනවා. පොතේ තියෙන පියන් තුන සහ තනි දොර තිබෙන ඩ්‍රෝවින් එකත් එක්කම කතා කරන්නම්. මෙතන දොර එනවා පියන් තුන මේ විදිහට ඇකිලෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ උඩින් බලනකොට පේන ආකාරය මෙන්න මේ විදිහට තමයි තියෙන. උළුවස්ස තියෙනවා මේ පැත්තේ දොර තියෙනවා. ඊට පස්සේ අපි කතා කරොත් මෙන්න මේක මම ඔය මුලින්ම ගත්තේ මේකට කියනවා සයිඩ් පිවොට් හින්චස්. එතකොට මේක එන ස්ථාන ටික ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා දැන් උළුවස්ස අයිනේ මෙන්න මෙතන දොර සයි වෙලා තියෙනවා. ඒ වගේම ඔන්න ඔය තැනට 3ක් පැමිණෙනවා සයිඩ් පිවොට් හින්චස්. ඒ වගේම මේ විදිහටම තමයි අනෙක් පැත්තේ දොර සයි වෙලා තියෙනවා. අන්න එතෙන්ටත් සයිඩ් පිවොට් හින්චස් 3ක් යෙදෙනවා. ඊට පස්සේ මීට අමතර යෙදෙන තැන තමයි ඔන්න ඔය මැද ඔන්න 1 සහ 2 කියන දොරවල් දෙක අතර උඩට සහ යටට පිවොට් හින්චස් සයිඩ් පිවොට් හින්චස් දෙකක් එනවා. මැදෙන් වෙන හින්චා මයික් කියන ආයි මෙතන මැදට 3 සහ 2 කියන දොරවල් දෙක අතර ආයි හින්ච් එකක් පැමිණෙනවා. 1 2 3 4 5 6 7 8 9ක් පැමිණෙනවා. ඊට පස්සේ ඔන්න උතන මැද කොටසට එන්න මේ අනිත් හින්ච් එක තමයි උතන ඊළඟ කතා කරන්න ඕනේ හැන්ඩල් පිවොට් හින්චස්. හැන්ඩල් පිවොට් හින්චස් කියන්නේ ඔයගලන්ට පේනවා 1 සහ 2 කියන දොරවල් දෙක. ඔන්න ඔය දොරවල් දෙක ගත්තාම ඒක රේඛාවෙන් ඇතුළට එබිලා තියෙන්නේ. ඒ හින්දා අපිට තියෙන තනි රේඛාවකට ගන්න එක හැන්ඩල් එකක් වෙන්න ඕනේ. එතනින් ඇදලා තනි රේඛාවකට ඒ දොරවල් සෙට් එක ඔන්න රේඛාවට ගන්න. උතෙන්ට සාමාන්‍යයෙන් මැද කස්ටමර්ට අල්ලන්න පුළුවන් මට්ටමේ හැන්ඩල් පිවොට් හින්ච් එක එන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා රෝද 4ක් වෙනවා. මේකට කියනවා ටොප් පිවොට් හින්චස් නැත්නම් අපර් පිවොට් හින්චස් කියනවා. ඒක අවුටරේට තමයි ඔය සම්බන්ධ වෙන්නේ. ඔන්න ඔය කියනා වූ ස්ථානයේ උඩින් තමයි ඔන්න අපර් පිවොට් හින්චස් කියන එක සම්බන්ධ වෙන්නේ. ඕකම එන ස්ථානේ ඕකේ තව විශේෂ කාරණාවක් තියෙනවා. ඕකේ යට තියෙන නට් එකක්. ඒ නට් එකෙන් පුළුවන් අපිට දොරවල් ටික බැස්සොත් දොරවල් සෙට් එක උස්සන්න ඇඩ්ජස්ට් කරන්න. ඇඩ්ජස්ට්මන්ට් එකක් ඔන්න නට් එකෙන් අපිට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන හින්ච් එක තමයි ඔන්න අපර් පිවොට් හින්චස්. ඊළඟට තියෙනවා බොටම් පිවොට් හින්චස්. ඒ වගේම බිමට සයිවන බිම අවුටරේට සයිවන රේලින් එක තමයි ඔය තියෙන්නේ. ඒකට කියනවා බොටම් පිවොට් හින්චස්. මම ඔය කළු පාටින් මාක් කරලා තියෙන තැන් දෙකට තමයි ඔන්න ඔය දෙක පැමිණෙන්නේ. ඊට පස්සේ
ඔය top purity inches bottom purity inches. ඊට පස්සේ තියෙනවා transmitter එක. ඕක එන්නේ ඔය transmitter handle එක. ඊට පස්සේ මේ transmitter එක අපිට පුළුවන් ඔන්න ඔය ආකාරයට බැරල් එක දාලා transmitter එක adjust කරගන්න පුළුවන්. ඒකට ඒ rods දෙක දික් වෙනවා අඩු වෙනවා. ඊට පස්සේ ඕකට දාන්න ඕනේ transmitter rod එක. රූට් එකයි පාලට එකයි සාමාන්‍යයෙන් 4ක් වගේ දිගට තමයි තියෙන්නේ. ඕක සවි කරන්නේ අපි අර handle purity inches එක රතු පාටින් මාක් කරලා තියෙන තැන side එකෙන් තමයි ඔන්න ඔය transmitter එක එන්නේ. ඒක එන්නේ ඔන්න මම කොටු කරන ස්ථානයේ තමයි ඔන්න transmitter එක එන්නේ. ඒක එන්නේ ඇතුලෙන්. ඒක දැම්මහම වෙන්නේ ඔන්න ඔය විදිහට ඈතුනාම උඩට කූරයි යටට කූරයි transmitter rods දෙක outer එක හිර වෙනවා. එහෙම වුණාම වෙන්නේ අපි දැන් දොර ඇදලා ගත්තාම එක රේඛාවක තියාගන්න පුළුවන් ඔන්න ඔය transmitter rod දෙක දැම්මා. නැත්තම් වෙන්නේ අපේ ඔය දොරවල් ටික එකට එක හරියට සීට් වෙන්නේ නැහැ. ඔතන තියෙනා වූ ગેප් එකෙන් එයා තල්ලු වෙන්න බලනවා. ඒ හින්දා තමයි අනිවාර්යෙන් transmitter rod එක දාන්නේ. මේ විදිහට ඇදලා ගත්තාම ඔන්න ඔය විදිහට 1 2 3 කියන පියන් ටික ගන්නවා. transmitter rod එක නැති වුණොත් අර ඇතුළට නිරා යන්න බලනවා. ඒකට තමයි අපි transmitter rod එක භාවිතා කරන්නේ. මේක එතකොට වෙනද පොලේ ගන්න තියෙන්නේ handle එකට වෙනම ගාන හැදෙන්නේ, transmitter එකට වෙනම ගාන හැදෙන්නේ, rod එකට වෙනම ගාන හැදෙන්නේ. ඔය ගාන තුන එක සෙට් එකේ ගාන තුනකට තමයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔන්න rod එක ඊට පස්සේ තියෙනවා ඔකට කියනවා plus bolt එක නැත්නම් plus socket එක කියලා කියනවා. ඕක ඉන්නේ අපේ පියන් ටික ගත්තාම දොර පැත්තේ නෙමෙයි අනිත් පැත්තේ 1 2 3 කියන පියන් තුනට තමයි භාවිතා වෙන්නේ. ඔන්න 3 කියන පියන ගැටට නැත්නම් අයින් තමයි ඔක සයි වෙන්නේ. ඒකත් අර පියන් ටික තනි රේඛාවේ තියාගන්න තමයි ඔන්න plus bolt එක නැත්නම් plus socket එක භාවිතා කරන්නේ. ඒකත් outer එක තමයි පැටලෙන්නේ. ඊට පස්සේ තමයි මේ තියෙන්නේ door handle එක සහ door lock එක. ඔක Kinlong brands වලින් තියෙන්නේ. ඔය තියෙන්නේ lock එක. ඊට පස්සේ handle set එක ඒ ටික තියෙනවා. ඊට අමතරව තියෙනවා keys තුනත් එක්ක lock barrel එක තියෙනවා. ඔය Kinlong කියන brand එක ඔය තියෙන්නේ lock barrel එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඕක සායි වෙනවා දොරට සායි වෙනවා ඔන්න lock එක දොරට සායි වෙනවා. ඉතින් ඔන්න ඔය accessories ටික එනවා. ඊට අමතරව මම පෙන්නන්න ඕගලන්ට මේ තියෙන bracket එක corner bracket එක දොරට සායි වෙන මේක අපිට බාර් එකක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් ඔය bracket විදිහට වෙනම ගන්නත් පුළුවන්. ඉතින් ඔය කියන්නා වූ accessory set එක තමයි වෙන්නේ. දොරේ පියන් ගාන වෙනස් වෙන විට ඔය accessories ටික ගන්න තියෙන numbers ප්‍රමාණය වෙනස් වෙනවා. ඒකත් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. ඒ වගේම මම හිතනවා මේකෙන් ඔයාලට මොනවාම හෝ අදහසක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොනවා හෝ තියෙනවා නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, subscribe කරන්න. අඩුපාඩු තියෙනවා නම් ඒවත් කියන්න අපි ඒවත් අදාගෙන අපේ channel එක ඉදිරියට කරගෙන යමු. එහෙනම් බොහොම